විනාඩි 30න් පේස්ට්‍රි ප්ලැටර් එකක් හදමුද? ලොකු වැඩ කරන්න අකමැති පොඩි බඩගිනිකාරයෙක් වීඩියෝ එක සේව් කරගන්න. පිටි අනාන ඉන්න ඕනෙත් නැහැ. මේ පේස්ට්‍රි ෂීට් එක ඔයාලට ඕනම සුපර් මාකට් එකකින් ගන්න පුළුවන්. මම මුලින්ම හදාන්නේ නියුටෙලා පේස්ට්‍රි. ෂීට් එක තුනි කරලා ඔයා කැමති හැඩයකට කපා ගන්න. ඊළඟට නියුටෙලා ස්ප්‍රෙඩ් කරලා මේ විදිහට රෝල් කරගන්න තමයි තියෙන්නේ. දැන් හදමු සොසේජ් පේස්ට්‍රි එක. මේකට බටර්, චීස්, මයොනයිස් ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තීරු කපාගෙන සොසේජ් එක තියලා රෝල් කරගන්නයි තියෙන්නේ. හරිම ලේසි. ලස්සන වෙන්න මම තලයට ටිකක් තැවරුවා. ඊළඟට ඉතුරු කොටසෙන් මම හදනවා පේස්ට්‍රි පීසා. ගෙදර තිබුණු තක්කාලි පිරු එකයි MD එකේ චිලි සෝස් එකයි පාවිච්චි කරා. ඊට අමතරව සොසේජ් පොඩ්ඩක් කපලා උඩින් තියලා ලස්සන කරා. දැන් මේ ඔක්කොම ප්‍රී හීට් කරගත්ත oven එකේ විනාඩි 15ක් බේක් කරගන්න. අනිවාර්යයෙන්ම oven එක ප්‍රී හීට් කරගන්න. ඉතින් ඉඟුරු දාපු ප්ලේන් ටිකක් එක්ක දැන් මගේ පේස්ට්‍රි ප්ලැටර් එක රස බලන වෙලාව. ගිහින් එන්න. සුබ දවසක්.